ආයුබෝවන් දුවේ පුතේ ඔයගොල්ලෝ හැමෝටම. ඇත්තටම අපි 10 පන්තියේ ළමයින්ට තියරි පන්තියකුත් 11 පන්තියේ ඉගෙන ගන්න ළමයින්ට පේපර් ක්ලාස් එකකුත් කරන්න බලාපොරොත්තු වෙනවා ගණිතය. 10 පන්තියේ ළමයින්ගේ පළවෙනි දවස විදියට හෙට දවසේදී, ඒ කියන්නේ මැයි 31 වෙනිදා දවල් 2 ඉඳන් 4 දක්වා තමයි අපි තියරි පන්තිය තියන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම 11 ශ්‍රේණිය ඉගෙන ගන්න, ඒ කියන්නේ මේ පාර O level exam එකට මුහුණ දෙන්න ඉන්න ළමයින්ට ඉරිදා උදේ 11ට තමයි තියන්න බලාපොරොත්තු වෙන්නේ පළවෙනි දවස. ළමයින්ගේ ඉල්ලීම පරිදි දෙවෙනි දවස විදියට අපි දෙවෙනි දවසේ ඉඳන් තියන්නේ රාත්‍රී 7:00ට තමයි පන්තිය. 11 පන්තියේ ළමයින්ට ඇත්තටම පේපර් ක්ලාස් එකක් තමයි අපි කරන්නේ. තියරි මතක් කරගන්න ගමන් පේපර්ස් කරනවා. ඔයාලා හැමෝම උනන්දුවෙන් වැඩ ටික කරොත් මාස 6ක් කියන්නේත් ලොකු කාලයක්. අපිට පුළුවන් මාස 6 ඇතුළතදී හැමෝම A එකක් B එකක් දක්වා ගෙනියන්න ඔක්කොම මහන්සි වෙලා එකට වැඩ ටික කරොත්. ක්ලාස් එක තියෙන ළමයි Zoom එකේ. ක්ලාස් එකට ජොයින් වෙන්න ඕන ලින්ක් එක මං WhatsApp group එකට දාන්නම්. තව ඔයාලට දැනගන්න විස්තර මොනවා හරි තියෙනවා නම් මෙතන මං WhatsApp number එක දීලා තියෙනවා. මේකට මැසේජ් එකක් දාලා විස්තරය දැනගන්න පුළුවන්. ළමයි ඔයාලා හැමෝටම ස්තුතියි.